Welcome back to EnglishTeacher.lk. Today I'm gonna teach a sweet new lesson to you. අදත් අලුතින් lesson එකක් අරගෙන ඔයාලත් එක්ක. අපි ඉංග්‍රීසි භාෂාව කියනවා සිංහලෙන් කියද්දි කියනවා මට දැන් මේක එපා වෙලා. මට මේක දැන් ඇති වෙලා කියලා. අපි ඔක ඉංග්‍රීසියෙන් කියනවා I'm fed up of. I'm fed up of. අපි ඒකත් එක්ක ගන්නෙ ing verb form එක. ඔයාලා දන්නවා ක්‍රියාපදයක් කොටස් 6කට බෙදෙනවා කියලා. ඉතින් I am fed up of plus ing verb form එක තමයි ගන්නෙ. Okay, let's see example. අපි බලමු උදාහරණ කිහිපයක් අරගෙන. මට රැට වැඩ කරලා එපා වෙලා තියෙන්නේ. අපි එහෙනම් කොහොමද කියන්නේ? මට රැට වැඩ කරලා එපා වෙලා තියෙන්නේ. මං ඔයාලට කිව්වා එපා වෙලා ඇති වෙලා කියන එකට අපි පාවිච්චි කරන්නේ I am fed up of කියන word එක. ඊට පස්සේ අපි ගන්නෙ ing verb එක. කොහොමද එහෙනම් කියන්නේ මට රැට වැඩ කරලා ඇති වෙලා තියෙන්නේ? I am fed up of working at night. I'm fed up of working at night. මට රාත්‍රී කාලයේදී වැඩ කරලා එපා වෙලා ඇති වෙලා තියෙන්නේ. Okay, let's see another example. මට මේ එකම දේ කරලා එපා වෙලා. මට මේ එකම දේ කරලා ඇති වෙලා තියෙන්නේ. එහෙනම් අපි කොහොමද ඒක කියන්නේ? I'm fed up of doing the same thing. අපි එකම දෙයට කියනවා same thing කියලා. doing කියන්නේ කරනවා කියන එකේ ing verb form එක. මට මේ එකම දේ කරලා ඇති වෙලා තියෙන්නේ කියලා එහෙනම් කොහොමද කියන්නේ? I'm fed up of doing the same thing. The same thing. මට මේ එකම දේ කරලා ඇති වෙලා තියෙන්නේ. එහෙනම් කොහොමද කියන්නේ? මට සල්ලි පස්සේ දෝලා ඇති වෙලා තියෙනවා. ඔයාගේ යාළුවෝ හරි කවුරු එන්න පුළුවන්. ඒගොල්ලෝ කියනවා අනේ මට දැන් මේ ජීවිතේ එපා වෙලා මට සල්ලි පස්සේ දෝලා ඇති වෙලා තියෙන්නේ. කොහොමද එහෙනම් කියන්නේ? I am fed up of running after money. I am fed up of running after money. අපි ගන්න ing verb form එක. So don't forget it. එහෙනම් කොහොමද කියන්නේ? මට ඔයා ගැන හිතලා ඇති වෙලා තියෙන්නේ. මට ඔයා ගැන හිතලා එපා වෙලා තියෙන්නේ. එහෙනම් කොහොමද කියන්නේ? I am fed up of thinking about you. I am fed up of thinking about you. ආට කියන්න පුළුවන් ආගේ යාළුවාට හරි ආගේ boyfriend හරි girlfriend මට ඔයා ගැන හිතලා දැන් ඇති වෙලා එපා වෙලා. කොහොමද එහෙනම් කියන්නේ? I am fed up of thinking about you. Okay, let's try for another example. අපි තව example එක try කරලා බලමු. සාමාන්‍ය කොල්ලෙක් නම් කියන්න පුළුවන් මට ඒ කෙල්ල පස්සේ ගින් ඇති වෙලා තියෙන්නේ බං. කොහොමද එහෙනම් කියන්නේ? I am fed up of going after her. නැත්නම් ඒ කෙල්ල පස්සේ after that girl. I'm fed up of going after that girl. ඒ කෙල්ල පස්සේ ගිහිල්ලා මට දැන් ඇති වෙලා තියෙන්නේ. එහෙනම් කොහොමද ගෑල්ලමට කියන්න පුළුවන්? නුහාන් මට දැන් ඔයාගේ පස්සේ ගිහිල්ලා ඇති වෙලා තියෙන්නේ නුහාන්. එහෙනම් කොහොමද කියන්නේ? නුහාන් I'm fed up of going after you. ඔයාගේ පස්සේ ඇවිල්ලා මට දැන් ඇති වෙලා තියෙනවා. මම ගණන් ගන්න I don't care. So I'm fed up of going after you. Okay. අපි තව එක්සාම්පල් එකක් අවසාන එක්සාම්පල් එක විතර නම් බලමු. මේ දවස්වල පාර්ලිමේන්තුවේ කචාලේ ඉතින් කියන්න පුළුවන් කාට හරි මට මේ දේශපාලනය කරලා ඇති වෙලා තියෙන්නේ. මට එපා වෙලා තිත් වෙලා ඉන්නේ. මට මේ දේශපාලනය කරලා ඇති වෙලා. එහෙනම් කොහොමද කියන්නේ? I'm fed up of doing politics. I'm fed up of doing politics. එහෙනම් ඔයාලට පුළුවන් මේ I'm fed up of මට ඇති වෙලා තියෙන්නේ මට එපා වෙලා තියෙන්නේ කියන එක යූස් කරන්න. ඉතින් කැමති නම් විතරක් නෙමෙයි ඔයාලට පුළුවන් මේක try කරලා බලන්න. ඒ වගේම ඔයාලට පුළුවන් ඔයා හිතන දේක් comment කරන්න මේක subscribe කරලා. So if you wanna watch more videos like this, subscribe EnglishTeacher.lk. So comment කරන්න, like කරන්න, share කරන්න. I am Darshani Herath from EnglishTeacher.lk.